අද මම ඔබට කතා කරන්නේ මේ බ්‍රිටිෂ් කොලම්බියාවල වැන්කූවා නගරේ ඉඳලා පාඩමක් කරන්න යනවා මේ පෙබරවාරි මාසේ 2022. අපි බලමු අද මොන වගේ පාඩමක්ද කරන්න කියලා. මෙතන විශේෂ ප්ලේස් එකක් ස්ථානයක්. ඉතින් අපි මං කැමරාව පිටුපසට යනවා ඔබට කතා කරන්න මේ ගැන. එහෙනම් ich heiße Niel. Ich hoffe euch geht gut. Hello. ඔබට කොහමද? Ich heiße Niel. අද මම පාඩමක් කරනවා Ferien. Ferien කියන්නේ holiday. Die Ferien. ඒකේ අපි වාක්‍ය ටිකක් බලමු. දැන් මම යුරෝපයේ ඕනෑම කෙනෙක් නිවාඩු ගත කරන්න උන්ට නිවාඩුවක් තියෙනවා. අවුරුද්දක් වැඩ කරොත් දවස් අඩුම ගානේ දවස් 28ක් නැත්නම් 32ක් 34ක් වගේ තියෙනවා ඒ රැකියාවේ එක්ස්පීරියන්ස් එක අනුව වයස අනුව. ඕකේ. එහෙම තිබුණම ඔවුන් නිවාඩුවක් ගත කරන්න යනකොට මෙන්න මෙහෙම තමයි කතාබහ යෙදෙන්නේ. මට ජනවාරි මාසේ නිවාඩු ඇත. ඒ කොහොමද කියන්නේ? Ich habe im Januar Urlaub. ඕක තමයි මේ ජර්මනියේ බහුතරේ කතාව. නිවාඩුව ගැන හරියට කතා කරනවා. අපි අහවල් තැනට ගියා, මෙතනට ගියා, ලංකාවට ගියා, අපි ඉතාලියට ගියා, ප්‍රංශයට ගියා. ඔය ගැන කතා කරනවා. ගිහිල්ලා ආවට පස්සේ අඩුම ගානේ මාස 3ක්. ඕකේ. අපි ජනවාරි මාසේදී ජර්මනියට ගමන් කරන්න යන්න නැත්නම් යන්න බලාපොරොත්තු වෙන්නේ. අපි ලංකාවේ ඉඳලා එහෙම හිතමුකෝ නා ජර්මනියට. ඒක කොහොමද කියන්නේ? දැන් මේකේ තියෙන්නේ අපි. එහෙනම් wir දාන්න ඕනේ. fliegen en එකෙන් ඉවර වෙන්න ඕනේ. Ich fliege, wir fliegen im Januar nach Deutschland. බලන් ගියාම ටිකක් බලන් ගියාම හරිම ලේසි නේ. ඕකේ. දැන් මේ හොලිඩේ එකක් බුක් කරන්න ක්‍රමවේද තියෙනවා. එකක් ඇවිල්ලා ඔන්ලයින් එකේ බුක් කරන්න පුළුවන්. නමුත් ඔබට ප්‍රශ්නකදී කතා බහ කරන්න කෙනෙක් නැහැ. ඒ ප්‍රයිස් එකම සමහර විට ඔබට රයිස බියුරෝ එකකට ගියාම, ඒ කියන්නේ ට්‍රැවල් ඒජන්සි එකට ගියාම ඔබට කතා කරන්න පුද්ගලයෙක්ගේ නමකුයි ටෙලිෆෝන් නම්බරකුයි හම්බ වෙනවා. එහෙම එක්කෙනෙක් ෆස්ට් ටයිම් යනකොට නැත්නම් සෙකන්ඩ් ටයිම් යනකොට දරුවොත් එක්ක මගදී ප්‍රශ්නයක් වුණාම කතා කරන්න කෙනෙක් ඉන්නවා ට්‍රැවල් ඒජන්සි එකට ගියාම. ඒක තමයි ඒකට කියනවා ෆෝටයිල් කියලා. ෆෝටයිල් කියන්නේ ඒක ඇඩ්වාන්ටේජ් එකක්. ඒක මෙහෙම කියනවා. අපි සංචාරක ඒජන්සියෙන් උපදෙස් ලබා ගනිමු. ඒ සංචාරක ඒජන්සි එකට ගියාම ඔබට කියනවා පාස්පෝර්ට් එක මෙච්චර වැලිඩිටි ඉන්න ඕනේ, මේකට වීසා ඕනේ, මේක PCR ටෙස්ට් මේ පෙබරවාරි මාසේ මේ දැන් මැද භාගයේ 2022 මම මේ කතා කරන්නේ. එතකොට මේ PCR ටෙස්ට් කරන්න ඕනේ. අරයිවල් එකට පැය 24ක් ඇතුළත PCR එකක් කරලා තියන්න ඕනේ. නැත්නම් පැය 72ක PCR එක. ඔන්න ඔයගේ සියලුම විස්තර ඔබට මේ ඒජන්සි එකෙන් දැනගන්න පුළුවන්. වෙදර් එක ගැන, බීච් එක ගැන, කොච්චර දුරද, අපි ලංකාවට එනවා නම් ලංකාවේ හෝටලේ කළුතර තියෙනවා නම් කළුතර ඉඳලා කොහොමද කැන්ඩි යන්නේ, සීගිරි යන්නේ. මෙන්න මේ වගේ ඒවා. මේ හැම උපදෙසක්ම ලබා ගන්න පුළුවන් world wide. අපි සංචාරක ඒජන්සින් උපදෙස් ලබා ගනිමු. ඒක ජර්මන් භාෂාවෙන් මෙහෙමයි කියන්නේ. Wir lassen uns vom Reisebüro beraten. Die Beratung. Beraten කියන්නේ උපදෙස් ගන්නවා. Okay? ඒක ගයක් හදනකොටත් උපදෙස් ගන්න පුළුවන්. Wir lassen uns beraten. Ein Haus zu bauen. අපි පාරක් හදනකොට උපදෙස් ගන්නවා. Wir lassen uns beraten. Eine Straße zu bauen. ඔන්න ඔය වගේ. ඊට පස්සේ දැන් අපි ලංකාවට යන්න හදනවා නැත්නම් ස්පාඤ්ඤයට නැත්නම් USA නැත්නම් ඉතාලියට. එතකොට අපි දැන් මේ සීට් බුක් කරගන්න ඕන, හෝටලේ බුක් කරගන්න ඕන, ට්‍රාන්ස්පෝර්ට් එක එයාපෝට් එකේ ඉඳලා හෝටලෙට බුක් කරගන්න. මේ හැම දෙයකටම කියනවා මේ ඉංග්‍රීසි වලින් කියනවා පැකේජ් ටුවර්ස් කියලා. ඒකට කියනවා පෞෂාල් රයිස. ඩී පෞෂාල් රයිස. ඕකේ? ඉතින් මෙහෙම කරාම අපි ඒ තැනට ගිහිල්ලා මෙහෙම අහනවා.
අපි ලංකාවට යන්න සූදානම් වෙනවා. නැත්තම් ඒ නගරේ එතනට ගිහලා කතා බහ කරලා දැන් වැඩේට ඇවිල්ලා තියෙනවා. දැන් බුක් කරන්න විතරයි තියෙන්නේ. Wir buchen කියන්නේ booking. Wir buchen die Reise nach Sri Lanka. නැත්නම් wir buchen eine Reise nach Sri Lanka. Wir කියන්නේ දෙන්නේ. එතකොට මම ඒක වචනෙන් දැම්මොත් ich buche eine Reise nach Sri Lanka. Alles klar? පැහැදිලිද? Okay. දැන් බුක් කරලා ඉවර වෙලා ඔක්කොම අරගෙන ડોකියුමන්ටේෂන් ඔක්කොම අරගෙන પાස්පෝර්ට් උත් තියෙනවා. දැන් යනවා එයාපෝට් එකට. එයාපෝට් එකට යනකොට එයාලයින් එකකින් නැත්නම් රයිස් බියුරෝ එකකින් අපිට දැනුවත් කරනවා පැය 3කට ඉස්සෙල්ලා ඉන්න ඕනේ කියලා. මේ දවස්වල සමහරවිට පැය 5කට 6කට ඉස්සෙල්ලා. එතකොට අපි පැය 3කට පෙර ගුවන් තොටුපළට පැමිණෙමු. නැත්නම් පැමිණෙනවා. ඒක කොහොමද කියන්නේ? ඒක ජර්මන් භාෂාවෙන් මෙහෙමයි කියන්නේ. Am Flughafen. Am Flughafen ගැන අපි දැන් කතා කරා. Wir kommen 3 Stunden vor Abflug zum Flughafen. Zum Flughafen, der Flughafen, zu dem Flughafen. ඒක Dativ, wo. අපි කොහටද? කොහටද යන්නේ? එතකොට wo kommen wir an? Zum Flughafen. දැන් ඔබ එයාපෝට් එකට ඇවිල්ලා ලැගේජ් උත් අරගෙන ටිකට් උත් අරගෙන පාස්පෝර්ට් එකත් අතේ තියාගෙන දැන් ඔබ යන්න ඕනේ බෝඩින් පාස් එක අතට ගන්න. චෙක් ඉන්. ඒ කියන්නේ ලැගේජ් එක ලැගේජ් කරන්න. ඒ කවුන්ටරේට කියනවා චෙක් ඉන් ෂල්ටර් කියලා. නැත්නම් කියනවා බොහෝ අය පාවිච්චි කරන චෙක් ඉන් ෂල්ටර් එක ඉංග්‍රීසි වචනයක්. නැත්නම් කියනවා Abfertigungsschalter, der Schalter. Okay? අපි ඇතුල් වීමේ කවුන්ටරේ වෙත යන්නේ. නැත්නම් අපි චෙක් ඉන් වලට යන්නේ. එහෙනම් අපි කියනවා නම් wir gehen. Ich gehe, wir gehen zum Check-in-Schalter. එච්චරයි කතාව. දැන් ටිකක් පැහැදිලිද? Ich gehe, du gehst, wir gehen කියන එක. කොන්ජුගේරන් එක. Okay. දැන් ඒ check-in වලින් පස්සේ boarding pass එකත් අතට අරගෙන ඊට පස්සේ යන section එක තමයි ප්‍රවේශ පත්‍රය. ඒ කියන්නේ boarding pass එක ලබා ගන්නවා. එතනදී අපිට මෙහෙම වෙනවා. එතනදී අපිට ප්‍රවේශ පත්‍ර ලැබෙනවා නැත්නම් ලබා ගන්නවා. boarding pass එක. Dort bekommen wir unsere Bordkarten. unsere die Bordkarten නිසා. Okay? Plural. අපි දෙන්නෙක් නේ. තව උදාහරණයක් බලමු. අපි විදේශ ගමන් බලපත්‍ර සෝදිසි කිරීම හරහා ගමන් කරනවා. ඒ කියන්නේ අපි පාස්පෝර්ට් කන්ට්‍රෝල් එක හරහා ගමන් කරනවා. ඒක කොහොමද ජර්මන් වලින් කියන්නේ? මෙන්න මෙහෙමයි. අපි wir passieren ගමන් කරනවා. passieren die Passkontrolle. එච්චරයි. වචන 4යි. Wir passieren die Passkontrolle. Passkontrolle කියන්නේ immigration passport control එක. ලේසිද? තව උදාහරණයක් බලමු. අපි ගුවන් යානයට ගොඩ වෙනවා. Wir steigen in unser Flugzeug. Das Flugzeug එකට අපි wir steigen in unser Flugzeug. Alles klar? ඉතින් මෙන්න මේ විදියට තමයි මේ වාක්‍ය සාදන්නේ. මේ වැටිපිටාව ඔබට පොඩ්ඩක් පෙන්නන්නම්. මේ පෙබරවාරි මැද 2022 මේ ලස්සන ප්‍රදේශයක් ලස්සනට නිර්මාණය කරලා පැයක් විතර ගමනකින් මෙතනට ආවේ. මේ බ්‍රිටිෂ් කොලම්බියාවල කැනඩාවේ මේ වින්ටර් කාලේ හිම නැහැ, සීතලයි. මෙතනට එන්න අවශ්‍යතාව තිබුණා. නමුත් මේ වගේවත් වෙදර් එක තිබුණේ නැහැ මේ දවස් ටිකේම. අද චුට්ටක් පායලා මෙතන විශේෂත්වයක් තියෙනවා. ඒක මම ඔබට කියන්නම්. මේ එයාපෝට් එක කිට්ටුව මේක තියෙන්නේ. මේකට කියන්නේ අවුට්ලොට් ස්ටෝ. ඒ කියන්නේ ඔබ දන්න නොදන්න ප්‍රසිද්ධ පෙළේ කර්මාන්ත ශාලාව හිමියන්ගේ අවුට්ලට්. ඒ කියන්නේ කම්පැනි වල නිකුත් කරන ඒ අලුත් ඩිසයින් නැත්නම් අලුත්
විලාසිතා ආපුවම ඒ මාකට් එකට දාන ප්ලේස් එකක්. ඒගොල්ලන්ගේ මෙතන shops තියෙනවා. එයාපෝට් එක කිට්ටුව. ඉතින් එයාපෝට් එකට එන passengers ලා හුඟක් ඒගොල්ලෝ මේක දන්නවා. හරි ප්‍රසිද්ධයි. ට්‍රෑම්ප් එකක එන්න පුළුවන් මේ කිට්ටුව ආවට නැත්නම් සමහර අය ඒගොල්ලෝ බස් එකේ එනවා ටැක්සි නැත්නම් දුර අය වාහනවල ඇවිල්ලා බඩු ගන්න එනවා. තාම කඩවල් ඇරලා නැහැ. ඒක නිසා මේ සෙනග නැහැ. 10ට විතර අරින්නේ අපි ගෙදරින් ආවේ 8:00ට විතර. තව පැය භාගයෙන් විතර ඇරෙනවා. මෙතන විශේෂත්වය තමයි එයාපෝට් එක ළඟ නිසා ඔබට